යාළුවනේ ඔයගොල්ලෝ අදත් Thavee YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම අරන් ආවේ ඔයගොල්ලන්ට කෙලින්ම ඒ කියන්නේ ෆොටෝ එකේ තියෙන ටෙක්ස්ට් එකක් කෙලින්ම ටෙක්ස්ට් ෆයිල් එකක් විදිහට එළියට ගන්න පුළුවන් විදියක් ගැන ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඒකට මම මුලින්ම Playstore එකට ගිහිල්ලා Textyfy කියලා තියෙනවා app එකක්. අන්න ඒ app එක download කරගන්න ඕනේ මුලින්ම. උඩින් වෙනවා Textyfy කියලා තියෙනවා. මම download කරන් ඉන්නේ. දැන් ඒක open කරලා ඔයාලට වෙනන පාවිච්චි කරන විදිය. ඒක මෙතන මෙහෙම ඉන්ටර්ෆේස් එක කරපස්සේ යට කෙරවලේ දකුණු අත පැත්තේ යට කෙරවලේ තියෙනවා ෆෝල්ඩර් එක. ඒක ඔබලා ගැලරි දෙන්න පුළුවන්. එතකොට මේ මම දැන් Google එකකින් ගත්ත ස්ක්‍රීන්ෂොට් එකක් එලිෆන්ට් ගැන තියෙන ඒක දැන් මෙහෙම මෙතන ලෝඩ් වුණාට පස්සේ මේක උඩ කෙරවලේ දකුණු අත පැත්තේ උඩ කෙරවලේ තියෙනවා ටික් එකක්. ඒක දාලා ෂුට්ටක් කියලා ඉන්න ඕනේ. ඒකට ලෝඩ් වෙනවා. දැන් මෙතන උඩ ෆොටෝ එක තිබ්බ ටික යට ටෙක්ස්ට් එකක් විදිහට එනවා. ඒක අපිට ඔන්න මෙතනින් කොපි කරගන්න පුළුවන්. වෙනම කොපි කරගන්න පුළුවන්. ඒකයි මේකේ තියෙන වටිනාකම. ඒක ලේසියෙන්ම කෙලින්ම ෆොටෝ එකේ තියෙන ටෙක්ස්ට් එකක් කෙලින්ම ටෙක්ස්ට් එකක් විදිහටම ටෙක්ස්ට් ෆයිල් එකක් විදිහට කන්වර්ට් කරගන්න පුළුවන්. මේක ඔයාලට වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. අනිවාර්යෙන් subscribe button එක ඔබලා subscribe කරන්න.